අපේ ආමි එක යුද්ධේ දිනුවට පස්සේ දෙමළ මිනිස්සු වෙනුවෙන් ගෙවල් හදලා දුන්නා. යාපනයේ ගිහින් බලන්න කරලා තියෙන වැඩ කන්දරාව. ඔහොම අන්‍ය ජාතියකට සලකපු එකම ජාතියද කොහෙද ලෝකෙ? ඒක ජාතිවාදයද? දැන් අපි යුද්ධේ දිනුවට පස්සේ ගිහින් එහෙ බෝම්බ අටවල ආවද අනිත් උන් විනාශ කරලා දාන්න ඕනේ. කොටි ගැන හිතන්න. උන් මොකද කළේ? උන් මැරුවේ සිංහල අය විතරද? සිංහලයි දෙමළයි පොදුවේ මැරුවද? සිංහල මැරුවා, දෙමළ මැරුවා, මුස්ලිම් මිනිස්සු ඔක්කොම මැරුවා. පිස්සු. තමන්ගේ උන්ටත් ගහනවා. අනිත් උන්ටත් ගහනවා. අන්තිමට උන් උන් කෙල ගත්තා. අපිට එහෙම මොලේ මඤ්ඤං නෑ. හැබැයි එහෙම එකක් පැටවුවා අපිට. ජාතිවාදියෝ හැමදේම ඉවසගෙන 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 හිටියා. සිංහල එහෙම කෙනෙක්. ඉවසනවා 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 බැරිම තැනත් ඉවසලා තවත් බැරි වුණොත් ඉවසනවද? නෑ. දෙනවා හාන්සි වෙලාම යන්න. ඒක අතීතෙත් එහෙමයි මේ කාලෙත් එහෙමයි. සියලුම ආක්‍රමණිකයින් යම් කාලයක් ඇවිත් පොඩි බජව්වක් දාලා අන්තිම කාලේ හොම්බෙන් ගියා. පිනුම් ගැහුවා ඔය වගේ අවුරුදු 30ක් එක්කෙනෙක් උඩ ගහලා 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 අවසානයේ පිනුම නැවතුනේ නන්දි කඩල් කලපුවේ. ඇදගෙන ආවේ වතුර දිගේ. ඇදගෙන ඇවිත් ගොඩට දැම්මා හිටපිය ගියේ. අපේ අම්මලා ලක්ෂ ගාණක් අදටත් හූල්ලනවා. ගරහනවා ගරහනවා රටේ ගුණයන්ට ගරහනවා. මේ දැන් හොඳම ගැරහීම ගරහන්නේ රණවිරුවන්ට. අර කොල්ලෝ මරණය පෙනිපෙනී පපුව කෙලින් තියා හිටපු කොල්ලෝ. මම නිකමට මගේ හිතෙන් අහලා තියෙනවා මට පුළුවන් ද කියලා යුද බිමේ ඉස්සරහින් ඉන්න. මට බෑ. මට බෑ බොහෝ දුරට ඉස්සරහට නම් කොහොමත් සමහරට දරුවෝ මතක් වෙයි. මට අම්මා මතක් වෙයි. අප්පච්චි මතක් වෙයි. බිරිඳ මතක් වෙයි. සමහරට නංගි මතක් වෙයි. මම හිතෙන් අහලා තියෙනවා මට පුළුවන් ද කියලා ඉස්සරහ. බෑ ළමයි. ඒක එසේ මෙසේ පිරිමියෙකුට කරන්න පුළුවන් එකක් නෙමෙයි. අවන් පඩියට කරන එකක් නෙමෙයි ආ. පඩියට කරන එකක් නෙමෙයි. මහා ලොකු පඩි හම්බ වෙනවද ආමි එකේ කොල්ලන්ට? උන්ට අවංකවම රට ගැන බොක්කෙන් හැඟීමක් තියෙන්න ඕන. අවංකවම රට ගැන හැඟීමක් තියෙන එකෙක් විතරයි යුද බිමේ ඉස්සරහ ඉන්නේ උණ්ඩ එන බව දැන දැන. ඌ දන්නවා තව සුළු මොහොතකින් කොහෙන් හරි එකක් එන්න පුළුවන් තමන්ගේ ඔලු කටු කුඩු වෙලා යන. ඒ දැන දැන හිටගෙන ඉන්නවා. උන්ට කියනවනේ, උන්ට බයිනවනේ ජාතිවාදියෝ කියලා. අටපා සාමිකාරයෝ කියනවනේ. මේ උන් නිසා රැකිලා ඉඳන් ඉන්න උන් මේ ඇතුලේ දාන සොමි මම මේ කියන්නේ. අර හරි උන් හින්දා රැකෙන්නේ. කොටි ටික එන්නේ නැතුව හිටියේ උන් හින්දා. මෙහි විචාර ලියන්න. නාස් විදගත්තු, කන් විදගත්තු, පෙනුමෙන් පිරිමි වුණාට ඇතුලෙන් ගෑනු වෙච්ච උන්. ෂුවර් පෙනුමෙන් පිරිමි වුණාට ඇතුලේ ඇත්තේ ඩිම්බ කෝෂ. අත් දෙකක් නෑ. ඔයාලා බලන්න ඕන උන්ව. ස්කැනර් එකක් ළඟින්වත් යවලා. කියනවනේ අපරාධ කළා කියලා. ආක්‍රමණිකයා කියන්නේ එකක්, බේරා ගන්නා කෙනා කියන්නේ එකක්. එතනින් කවුද හොඳ නැත්තේ? ආක්‍රමණිකයයි හොඳ නැත්තේ. මොකාද හොඳ? ආක්‍රමණයෙන් අනිත් අයව ගලවා ගන්නා කෙනා හොඳයි. මෙවුන්ට මේ දෙක තේරෙන්නේ නෑ. ආක්‍රමණිකයයි ගලවා ගන්නයි කියන එක දෙකේ වෙනස තේරෙන්නේ නෑ. දැන් අපේ ආමි එක කොහේ හරි ආක්‍රමණය කරන්න ගියාද? නෑ. අර චූටි කොටු පැටව් අනම් මනම් හුට පැටව් හිටපු උන් ආක්‍රමණය කරන්න ආපු බිම අපේ උන් ගිහින් බේරගත්තා. ආක්‍රමණිකයා එන්නේ වෛරයෙන්, බේර ගන්න කෙනා එන්නේ අන් අය ගැන මෙත් සිතින්. හැබැයි දෙන්නටම ගන්න වෙන්නේ ආයුධ. දැන් උන් එහෙන් වෙඩි තියද්දි අපේ උන් සාස්පාන් අරගෙන ගිහිල්ලා හරියනවාද? දෙකම එකට තියෙන්න එපැයි. දෙන්නම එකම ආයුධය ගත්තට චේතනා දෙකක්. මේක තේරෙන්නේ නෑ නේ මේ අලුත් පිනුම්කාරයින්ට. නෑ මං දැකලා තියෙනවා මෙහෙම අර ආයුධයක් අතේ තියන් ඉන්න කෙල්ලෙක් අපේ මේ හමුදා සෙබළියක්. ඒකිගේ පින්තූරේ දාලා උඩින් දාලා යුද්ධයේහි වීරත්වයක් නොමැති බව ඔබේ දරුවාට කියා දෙන්න. යුද්ධයේහි වීරත්වයක් නැති වෙන්න පුළුවන්. හැබැයි ආක්‍රමණිකයාගෙන් අනිත් අය ගලවා ගන්නා අයට අපි කියනවා විරුවෝ. වැඩේ තියෙන්නේ දැන් මහ විරුවෝ කියලා සමලන්නේ මොකද? මහ විරු සැමරුම කියලා.